ආයුබෝවන් සිලන් රිච් බොල්ලෑගල උදේම අපි කතා කරන්න හිතුණා ආයුර්වේදයේ තියෙන වටිනාම ඖෂධයක් ගැන. වෙළඳ පොළේ තියෙනවා සිංහල බේත් කඩවල් වල. ඉතින් මේක ගොඩාක් අය දන්නවා. මේක 80 දශකයේ අය නම් විශේෂයෙන් දන්නවා. මොකද මේකට ගිය කමර්ෂල් ඇඩ් එකත් එක්ක සුවෙන්සු. මේකට ගොඩාක් අය කියන්නේ ලේ උනන බෙහෙත කියලා. මේක ගර්භණී මව්වරුන්ට, වෙහෙස මහන්සි වෙලා වැඩ කරන අයට, පොඩි දරුවන්ට ගොඩාක් අයට මේක ඉතාම වටිනා බෙහෙතක්. උදේ සවස පාවිච්චි කරන්න තියෙන්නේ. මම මේක අන්බොක්ස් කරලා තියෙනවා. මේ වගේ බොටලයක් තමයි එන්නේ. ඉතින් මේක මේස හැඳි එක බැගින් උදේ සවස කෑමට පසු, ළමයින්ට නම් තේ හැඳි එක බැගින් උදේ සවස කෑමට පසු ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන්. මේකේ චාට් එකක් දාලා තියෙනවා අඩංගු ප්‍රධාන ජීව පදාර්ථ. ඉතින් ඔයගොල්ලෝ පාවිච්චි කරන්න කලින් මේකේ ග්ලූකෝස් මට්ටම එහෙම 36.3 තියෙන්නේ. පොඩ්ඩක් බලලා පාවිච්චි කරන්න ෂුගර් තියෙන අය. ඉතාම සාමාන්‍යයෙන් 40 පැන්නහම ගොඩක් වටිනා බේතක්. මේක ලේ උනන බේත කියලා තමයි ගොඩාක් අය කියන්නේ. මේකේ සයිස් දෙකක් තියෙනවා. එකක් මිලිලීටර් 200 රුපියල් 600ක් වෙනවා. අනිත් එක මිලිලීටර් 500 1100ක් වෙනවා. මේ දෙකම ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඕඩර් එකක් දැම්මොත් අපි ඩෙලිවර් කරනවා සිලන් රිච් 077 378 1993. පාවිච්චි කරලා බලන්න. ඉතා හොඳ බේතක්. පාවිච්චි කරපු අය කමෙන්ට් එකක් දාන්න. සුවෙන් සු හැම දෙනාටම සුවෙන් සු.